හයි යාළුවනේ, පළවෙනි ෂූට් එක. අපි බලනවා මගේ පළවෙනි ෆෝන් එක ක්වොලිටි අපි තරලට එහෙම බලනවා හොඳයිද ක්වොලිටි එක කියලා බලන්න ඔයාලා මගේ. තව අපි වීඩියෝ දාන්නේ නෑ. අපි පළවෙනි පාරට මේ ෆෝන් එකේ ක්වොලිටි එක කැමරාව බලන්න අපි තරලට රෙකෝඩ් කරනවා. අපි ආ ෆොටෝ ෂූට් එකක් කරන්න අපි ඉදිරියට දාන්න වීඩියෝ. මයි තව තුන් දෙනෙක්ගේ වීඩියෝ ඔයාලා බලන් ඉන්න ඔයාලා මට සබ් කරන්න. ස්තුතියි. හායි යාළුවනේ, පළවෙනි ෂූට් එක. අපි බලනවා මගේ පළවෙනි ෆෝන් එක ක්වොලිටි අපි තරලට එහෙම බලනවා හොඳයිද ක්වොලිටි එක කියලා බලන්න ඔයාලා මගේ. තව අපි වීඩියෝ දාන්නේ නෑ. අපි පළවෙනි පාරට මේ ෆෝන් එකේ ක්වොලිටි එක කැමරාව බලන්න අපි තරලට රෙකෝඩ් කරනවා. අපි ආ ෆොටෝ ෂූට් එකක් කරන්න අපි ඉදිරියට දාන්න වීඩියෝ. මයි තව තුන් දෙනෙක්ගේ වීඩියෝ ඔයාලා බලන් ඉන්න ඔයාලා මට සබ් කරන්න. ස්තුතියි. හායි යාළුවනේ, පළවෙනි ෂූට් එක. අපි බලනවා මගේ පළවෙනි ෆෝන් එක ක්වොලිටි අපි තරලට එහෙම බලනවා හොඳයිද ක්වොලිටි එක කියලා බලන්න ඔයාලා මගේ. තව අපි වීඩියෝ දාන්නේ නෑ. අපි පළවෙනි පාරට මේ ෆෝන් එකේ ක්වොලිටි එක කැමරාව බලන්න අපි තරලට රෙකෝඩ් කරනවා. අපි ආ ෆොටෝ ෂූට් එකක් කරන්න අපි ඉදිරියට දාන්න වීඩියෝ. මයි තව තුන් දෙනෙක්ගේ වීඩියෝ ඔයාලා බලන් ඉන්න ඔයාලා මට සබ් කරන්න. ස්තුතියි. හායි යාළුවනේ, පළවෙනි ෂූට් එක. අපි බලනවා මගේ පළවෙනි ෆෝන් එක ක්වොලිටි අපි තරලට එහෙම බලනවා හොඳයිද ක්වොලිටි එක කියලා බලන්න ඔයාලා මගේ. තව අපි වීඩියෝ දාන්නේ නෑ. අපි පළවෙනි පාරට මේ ෆෝන් එකේ ක්වොලිටි එක කැමරාව බලන්න අපි තරලට රෙකෝඩ් කරනවා. අපි ආ ෆොටෝ ෂූට් එකක් කරන්න අපි ඉදිරියට දාන්න වීඩියෝ. මයි තව තුන් දෙනෙක්ගේ වීඩියෝ ඔයාලා බලන් ඉන්න ඔයාලා මට සබ් කරන්න. ස්තුතියි. හායි යාළුවනේ, පළවෙනි ෂූට් එක. අපි බලනවා මගේ පළවෙනි ෆෝන් එක ක්වොලිටි අපි තරලට එහෙම බලනවා හොඳයිද ක්වොලිටි එක කියලා බලන්න ඔයාලා මගේ. තව අපි වීඩියෝ දාන්නේ නෑ. අපි පළවෙනි පාරට මේ ෆෝන් එකේ ක්වොලිටි එක කැමරාව බලන්න අපි තරලට රෙකෝඩ් කරනවා. අපි ආ ෆොටෝ ෂූට් එකක් කරන්න අපි ඉදිරියට දාන්න වීඩියෝ. මයි තව තුන් දෙනෙක්ගේ වීඩියෝ ඔයාලා බලන් ඉන්න ඔයාලා මට සබ් කරන්න. ස්තුතියි. හායි යාළුවනේ, පළවෙනි ෂූට් එක. අපි බලනවා මගේ පළවෙනි ෆෝන් එක ක්වොලිටි අපි තරලට එහෙම බලනවා හොඳයිද ක්වොලිටි එක කියලා බලන්න ඔයාලා මගේ. තව අපි වීඩියෝ දාන්නේ නෑ. අපි පළවෙනි පාරට මේ ෆෝන් එකේ ක්වොලිටි එක කැමරාව බලන්න අපි තරලට රෙකෝඩ් කරනවා. අපි ආ ෆොටෝ ෂූට් එකක් කරන්න අපි ඉදිරියට දාන්න වීඩියෝ. මයි තව තුන් දෙනෙක්ගේ වීඩියෝ ඔයාලා බලන් ඉන්න ඔයාලා මට සබ් කරන්න. ස්තුතියි. හායි යාළුවනේ, පළවෙනි ෂූට් එක. අපි බලනවා මගේ පළවෙනි ෆෝන් එක ක්වොලිටි අපි තරලට එහෙම බලනවා හොඳයිද ක්වොලිටි එක කියලා බලන්න ඔයාලා මගේ. තව අපි වීඩියෝ දාන්නේ නෑ. අපි පළවෙනි පාරට මේ ෆෝන් එකේ ක්වොලිටි එක කැමරාව බලන්න අපි තරලට රෙකෝඩ් කරනවා. අපි ආ ෆොටෝ ෂූට් එකක් කරන්න අපි ඉදිරියට දාන්න වීඩියෝ. මයි තව තුන් දෙනෙක්ගේ වීඩියෝ ඔයාලා බලන් ඉන්න ඔයාලා මට සබ් කරන්න. ස්තුතියි. හායි යාළුවනේ, පළවෙනි ෂූට් එක. අපි බලනවා මගේ පළවෙනි ෆෝන් එක ක්වොලිටි අපි තරලට එහෙම බලනවා හොඳයිද ක්වොලිටි එක කියලා බලන්න ඔයාලා මගේ. තව අපි වීඩියෝ දාන්නේ නෑ. අපි පළවෙනි පාරට මේ ෆෝන් එකේ ක්වොලිටි එක කැමරාව බලන්න අපි තරලට රෙකෝඩ් කරනවා. අපි ආ ෆොටෝ ෂූට් එකක් කරන්න අපි ඉදිරියට. දාන්නම් වීඩියෝ. මායි තව තුන්දෙනෙක්ගේ වීඩියෝ. ඔයාලා බලන් ඉන්න ඔයාලා මට සබ් කරන්න. ස්තුතියි. හායි යාළුවනේ, පළවෙනි ෂූට් එක අපි බලනවා. මගේ පළවෙනි ෆෝන් එක ක්වොලිටි අපි තරලට එහෙම බලනවා හොඳයිද ක්වොලිටි එක කියලා බලන්න ඔයාලා මගේ. තව අපි වීඩියෝ දාන්නේ නෑ. අපි පළවෙනි පාරට මේ ෆෝන් එකේ ක්වොලිටි එක කැමරාව බලන්න අපි තව රටා රෙකෝඩ් කරනවා. අපි ආ ෆොටෝ ෂූට් එකක් කරන්න. අපි ඉදිරියට දාන්න වීඩියෝ. මායි තව තුන්දෙනෙක්ගේ වීඩියෝ. ඔයාලා බලන් ඉන්න ඔයාලා මට සබ් කරන්න. ස්තුතියි. හායි යාළුවනේ, පළවෙනි ෂූට් එක අපි බලනවා මගේ පළවෙනි ෆෝන් එකේ ක්වොලිටි අපි තරලට එහෙම බලනවා හොඳයිද ක්වොලිටි එක කියලා බලන්න ඔයාලා මගේ. තව අපි වීඩියෝ දාන්නේ නෑ. අපි පළවෙනි පාරට මේ ෆෝන් එකේ ක්වොලිටි එක කැමරාව බලන්න අපි තව රටා රෙකෝඩ් කරනවා. අපි ආ ෆොටෝ ෂූට් එකක් කරන්න. අපි ඉදිරියට දාන්න වීඩියෝ. මායි තව තුන්දෙනෙක්ගේ වීඩියෝ. ඔයාලා බලන් ඉන්න ඔයාලා මට සබ් කරන්න. ස්තුතියි. අපි මම රඟපාන්නේ නෑ, අපි කාටූන් විදියට ඕක හදලා රඟපාන්නේ. ඉතින් කියන්න දෙයක්වත් නෑ. අපි කාටූන් විදියට රඟපානවා. දැන් තව දෙන්නෙක් එක්කෙනෙක් විතර එයි. ගහපු ෆොටෝ එක කාටූන් වලට ඔයාලා හරවලා ඔයාලට කියන්න.